ඔය ෂර්ට් එක මහපු ටේලර් කෝ? ඇත්තටම මේ රංගන මේ වෙලාවේ ඇත්තටම මම කල්පනා කරේ මේ හරි සන්තෝසයි මේ. ඒ කියන්නේ දැන් ඔයාට මහ ගන්න ඕනද? නෑ මට කියන්නකෝ ඒ ෂර්ට් එක මහපු නෑ නෑ ඔයා ආසද කියන්නකෝ මේ ෂර්ට් එකට. මං ආසයි. හරි දැන් මේ ඇඳුම ගැන ලොකු ආඩම්බරයක් ආවා. මම මේ ස්ථානෙට ඇවිල්ලා ඔක්කොම එනකොට මුලින්ම බැලුවේ මගේ ෂර්ට් එක දිහා. එතකොට ඔයාට හිතුණා මේ වගේ ෂර්ට් එකක් මහ ගන්න ඕන කියලා. දැන් එතකොට දැන් අපි දැන් මේ වැඩසටහනට ආවේ ඇඳුම් මහන්න. නෑ මං අහපු නෑ නෑ මං නිකන් I heard about that. Don't worry about that. Okay. No. You can understand my language. Okay. මේ same to you. Same to you. හරි. දැන් අපි මේ වැඩසටහන නවත්තලා අපේ ටේලර් හම්බෙලා යන් ඇඳුම් මහන්න. නෑ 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 කමක් නෑ. නෑ අපි දැන් හැමදාම කරපු වැඩසටහනක් ඒ දිගටම කරගෙන යන්න. ඉතින් අද ඇඳුම් මහමු. නෑ ඉතින් මට කියන්නකෝ ටේලර් කෝ කියලා. ලව් මං ආනේ මිනිස්සෙක් ආපුවම මුලින්ම අඳුන්නලා දුන්නම.